HTML series එකේ අද අපි කතා කරන්නේ browser title එක එහෙම නැත්නම් title tag එක සහ meta tag එක ගැන. ඉතින් අපි කෙලින්ම වීඩියෝ එකට යමු. මොනවද මේ meta tag සහ browser title එක අපි කොහොමද දාන්නේ සහ ඒකේ තියෙන වැදගත් දේවල් ගැන අපි හැමදේම කතා කරමු. යමු අපි intro එකට. අයිබන් මගේ ෆ්‍රන්ටෙන් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අද අපි කතා කරන්න යන්නේ title tag එක සහ meta tags ගැන. එහෙනම් මුලින්ම අපි කතා කරමු title tag එක ගැන. දැන් ඕගලන්ට පේනවා මගේ මේ ඩෙමෝ එකේ මෙතන ඉමේජ් එකක් තියෙනවා පැරග්‍රාෆ් එකක් තියෙනවා බොඩි ටැග් එක ඇතුලේ. එතකොට මේකේ අවුට්පුට් එක තමයි ඕගලන්ට මෙතන බලා ගන්න පුළුවන් වෙබ් බ්‍රවුසර් එකේ. right. දැන් මේකේ ටයිටල් එක කියලා දැක්කද මේ ටැබ් එකේ තියෙන මේ ටයිටල් එක readability නෑනේ. දැන් අපි SEO වලට හොඳ සයිට් හදනවා නම් search engine optimize වෙන සයිට් හදනවා නම් අපි අනිවාර්යයෙන්ම මේ ටයිටල් කියන attribute එක එතන ලොකු key point එකක්. ඒක නිසා අපි title tag එකක් දාන්න ඕන පොඩ්ඩක් meaningful මොනවාරි title එකක්. එතකොට දැන් මේකේ මේ 12700 මේ URL එක නැතුව මට ඕන නම් මේක වෙනස් කරන්න. ඒක වෙනස් කරන්න පුළුවන් කොතනදී මම දාන්න ඕනි. කොතනද මම මේක දාන්න ඕනි. දාන්න ඕන තැන තමයි මෙන්න මේ head tag එක ඇතුලේ. head tag එක ඇතුලේ අපි දාන දේවල් හැමතිස්සෙම use කරන්නේ web browser එක. ඒ කියන්නේ මම මේ head tag එක ඇතුළට දාන ඕනම tag එකක්. ඒවා use වෙන්නේ browser එකටයි ඒ වගේම search engine වලටයි. හරිද? එහෙනම් මම කෙලින්ම title එක මම මෙතන දාන්න. title කියලා ලියන්න. title කියලා ලියනවා. ඒ මැද්දේ මම ලියන්නම් මම මේ වෙලාවේ මම අද කරන යන වීඩියෝ එකේ නම HTML meta and title tags කියලා ලියන්නම්කෝ. හරි. මම මේක සේව් කරපු ගාම ඔයගලන්ට පේනවා මෙන්න මේ browser title එක වෙනස් වුණා. HTML meta and title tags. ওই විදිහට ඒ browser title එක වෙනස් වුණා. හරි. දැන් පළවෙනි කතාව හරි. ඒ තමයි title tag එක. හරි. දැන් අපි කතා කරමු meta කියන tag එක ගැන. right. meta කියන්නේ මොකක්ද? meta tag එකකින් වෙන්නේ මොනවද? web page එකේ තියෙනවා image එකකුයි paragraph එකයි. ඒ කියන්නේ මේ web page එකේ තියෙන data. එතකොට මේ වෙබ් පේජ් එක ගැන ඕවර්ऑල් අයිඩියා එක තමයි අපි මෙටා ටැග් එකක් ඇතුළට අපි දාන්නේ. ඉතින් මෙටා එකේ කීපයක් තියෙනවා අපිට කතා කරන්න. එහෙනම් අපි පළවෙනි දේ ගැන කතා කරමු. මොනවද මේ data සම්බන්ධව දෙන information ටික කියලා. අපි එහෙනම් මෙටා එක ගැන කතා කරමු. මෙටා ටැග් එක අපි කොහෙද දාන්නේ? අර කියපු විදිහටම head tag එක ඇතුලේ. එහෙනම් අපි මුලින්ම දාමු මෙටා ටැග් එක. අපේ පළවෙනි මෙටා ටැග් එක තමයි meta charset UTF-8 මොකක්ද මේ? මේ ලියුවේ දැන් මම මේක සේව් කරනම් කිසිම වෙනසක් මේකේ පේන්නේ නැහැ. හැබැයි මේ charset කියන්නේ මොකද්ද? character encoding එක. UTF-8 තමයි ස්ටෑන්ඩඩ් එක අපි හදන HTML වල. එතකොට ඕගොල්ලන්ගේ වෙබ්සයිට් වලට අනිවාර්යයෙන්ම මෙන්න මේ meta charset UTF-8 කියන එක දාන්න ඕනේ head tag එක ඇතුලේ. මොකද මේක අපිට පෙනුමෙන් මොනවත් විසිබල් මොනවත් දෙයක් වුණේ නැති වුණාට මේක වෙබ් බ්‍රවුසර් එකට තමයි සෑහෙන්න ඉම්පෝර්ටන්ට් වෙන්නේ. මෙන්න මේ meta charset කියන එක. හරි. අපි එන ඊළඟ meta tag එක ගැන කතා කරමු. meta tags කීපයක් අපි දානවා. දැන් පළවෙනි meta tag එක පාවිච්චි කරන්නේ UTF-8 සම්පූර්ණ මේ HTML document එකේ character encoding. ඊළඟ එක අපි දාන්නේ viewport එකට. ඒයි responsive view එකට. එහෙනම් මම ඒ meta tag එකක් දාන්න. මේ තමයි ඒ responsive view එකට ඕන කරන meta tag එක. මොකද අපි ඉස්සර site හදද්දී අපි මේ වගේ viewport අපි දාන්න යන්නේ නැහැ. මොකද අපි ඉස්සර responsive කතාවක් තිබුණේ නැහැ. පස්සේ responsive කතාවක් ආපු නිසා මේක standard එකක් විදිහට තමයි මේ meta tag එක දාන්න කියලා website වලට ආවේ. specification එකක් විදිහට. එතකොට මේකේ අපි දාන්නේ meta name viewport content equal. දැන් මේක කටපාඩම් කරගන්න ඕනේ නැහැ. හරිද? මේක ඕගොල්ලන්ට මම දාන්න මේ හැම meta tag එකම මගේ description එකේ. එතකොට ඕගොල්ලන්ට මේක use කරන්න පුළුවන් ඕගොල්ලන්ට ඕන site එකේ. ඉතින් මම මෙතන නිකන් explain කරන්න මොනවද මේක ලියලා තියෙන්නේ කියලා. meta එකේ name එකට viewport කියලා ලියලා තියෙනවා. content එක සමානයි width එක device width එකට.
ඊට පස්සේ initial scale එක 1. දැන් මම මුලින්ම මේක සේව් කරාට මේකේ අපිට පෙනුමට මුකුත් වෙනසක් පේන්නේ නැහැ. නමුත් ඒක වෙනස පේන්න නම් මම මේක මුලින්ම මකලා මම බලන්නම් මේක responsive view එකට. යන්නේ කොහොමද responsive view එකට? මේක inspect කරන්න. inspect කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේක පොඩ්ඩක් resize කරගන්නම්. හරි. දැන් resize කරපුවාම ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ text එකනේ. මම දැන් මෙතන ඔබනවා toggle device emulation. මේ මම enter වෙන්න යන්නේ responsive view එකට. දැන් මම මේක click කරපුවාම ඕගොල්ලන්ට පේනවා image එක තියෙනවා text එක ඇත්තටම පේනවා අඩුයි. මේ පේන්නේ නැහැනේ මේ පොඩියටනේ පේන්නේ. දැන් මම මේ undo කරන්නම් අර ඉස්සලා ලියපු එක. මම දැන් මේක save කරපු ගාම ඕගොල්ලන්ට පේනවද එකපාරට මේක zoom වුණා. text එක හොඳට පේනවා. හරිද? image එකේ විදියමයි නමුත් content අපිට හොඳට read කරන්න පුළුවන්. ඒක තමයි මෙන්න මෙතන කරපු දේ. මේකෙන් තමයි ඒක වෙන්නේ. initial scale 1 කිව්වම තමයි ඒක මේ විදිහට පේන්නේ. දැන් මම මේක 2.0 කියලා දුන්නොත් මේ පේන එකට දෙගුණයක් වෙලා පේයි. දැන් ඒ ඉෆෙක්ට් එක පේන්න නම් මම ආපහු මේක responsive view එකෙන් අයින් වෙලා ආපහු enter වෙන්න ඕනේ. දැන් මම මේක අයින් වුණා. දැන් මං ආයෙ enter වෙනවා. enter වෙච්ච ගාම ඔයගලන්ට පේනවා අර ඉස්සෙල්ලට වඩා මේක ටිකක් font එක ලොකුයි. දැන් ඒ ඇයි මේක 2.0 නිසා මම මේක 1 point දාන්නම්. මේක තමයි standard එක. හරි. මම මේක save කරනවා. ආපහු මම මේ responsive view එක අයින් කරලා ආපහු enable කරනවා. දැන් හරි. මේ content එක පේනවා. මේ මොකද මේ වෙන්නේ? web browser එකට කියනවා ඔයා මේ මොන browser එකෙන්ද බලන්නේ මොන device එකෙන්ද බලන්නේ ඒ විදිහට මේක adjust කරගන්න site එක කියලා. ඒකට තමයි මේ meta tag එකකින් වෙන්නේ. හරිද? ඊළඟ එක අපි කතා කරමු. මම මේක පොඩ්ඩක් මෙහාට අඩු කරගන්නම්. ඊළඟ meta tag එක තමයි author එක. අපි කවුද මේක ලියන්නේ? කවුද මේක කරන මේ page එකට author කෙනෙක්? අපි සාමාන්‍යයෙන් මොන හරි article එකක් ලියනවා නම් මේ article එක ලියන්නේ මෙයාගේ කියලා අර නම දානවනේ. අන්න ඒ වගේ. මෙතන මම දාන්නම් MCodes Frontend කියලා content එක හැටියට දානවා. මේකේ name එක තමයි author. ඉස්සල්ලකේ name එක viewport. හරිද? ඒක තමයි ඒ author කියලා කියන්නේ. මම මේක responsive view එකෙන් අයින් වෙන්නම්. හරි. දැන් ඒ කතාව තමයි author කියන්නේ. ඊළඟ meta එක තමයි මම එකපාර paste කරන්නම් මොකද්ද මම ලිව්වේ කියලා description කියන name එක. මෙතන මම දැම්මා මම දැන් MCodes Frontend එකේ මගේ description එකක්. මේ description එක ඕන වෙන්නේ කාටද? මේක ඕන වෙන්නේ search engine optimization එකට. දැන් ඕගොල්ලෝ search කරපුවම Google එකෙන් දෙනවනේ ඕගොල්ලන්ට result එකක්. මේ result එකේ ඕගොල්ලන්ගේ website එකට යටින් මෙන්න මේ content එක තමයි ඕගොල්ලන් description එකක් හැටියට එන්නේ. ඒතර ඒක තමයි මේ description කියලා ඔයා දෙන්නේ. එතර මේකට සාමාන්‍යයෙන් වාගේ author name එක දුන්නත් කමක් නැහැ. මම මෙතන author name එක හැටියට මෙතන දීලා description එකකුත් දුන්නා. ඒක site එක මොනවා සම්බන්ධවද මේක තියෙන්නේ? අන්න ඒ වගේ පොඩි description එකක්. කාට හරි නිකන් search result එකේ තියෙන search result එක බලලා තේරුම් ගන්න පුළුවන් site එක මම click කරනවාද අන්න ඒක තේරුම් ගන්න තමයි අපි description එකක් මේ විදියට දාන්නේ හැම page එකටම. හරි. මේ ඔක්කොම use වෙනවා SEO වලට. මේ author description ඔය දෙකම SEO වලට. මේ viewport එක සම්පූර්ණයෙන් browser එකට. ඊළඟ meta එක තමයි keywords කියන එක. මෙන්න මේ keywords කියන්නේ දැන් අපි හිතුවොත් අපි මොනවා හරි type කරනවානේ දැන් javascript html css ඔය මොනවා හරි ගැහුවාම දැන් මේ විදිහට තමයි මම දාලා දෙන්නේ. මේ තියෙන tags ටික keywords ටික. ඒකට තමයි keywords කියන්නේ. දාපු ගාම ඒකට අදාළ search ටික search results එකෙන් අපිට දෙනවා මේ keyword match කරලා. ඒකත් search engine optimization වලට තමයි මෙන්න මේ keywords උත් පාවිච්චි වෙන්නේ. ඉතින් අපි මේකත් use කරනවා meta එකක් විදියට. මේ හැම meta එකක්ම මම description එකේ දාලා තිනවා. ඕගොල්ලන්ට තියෙන්නේ මේ ටිකම copy paste කරගන්න. හැබැයි මේ meta එකේ මම මේ දාපු content වෙනස් කරලා මම නිකන් sample කියලා ලියන්නම්. ඕගොල්ලෝ කැමති දෙයක් එතනට දාන්න පුළුවන්. දැන් මොනවද ලියන්නේ කියලා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලපුවාම තේරෙනවා මේ දේවල් තමයි මේ content එකට ලියන්නේ කියලා. right ඕගොල්ලන්ගේ site එකට ඕන විදියට මේක customize කරගන්න විතරයි තියෙන්නේ. මම content එකේ මේ sample කියලා ලියන්නම්. ඒතර ඕගොල්ලන්ට පුළුවන් කෙලින්ම මේ ඔක්කොම meta ටික එකපාර copy කරලා paste කරගන්න ඕගොල්ලන්ගේ page එකට site එකට. හරි. ඊළඟ meta එක ගැන අපි කතා කරමු. ඊළඟ meta එක පොඩ්ඩක් tricky. ඒ තමයි මම මෙතනට දානවා මෙන්න මේක. refresh කරන්න තප්පර දෙකෙන් දෙකට. මම මේක තප්පරය කියලා කියන්නම්කෝ. බලන්න මොකද වෙන්නේ කියලා. මම මේක පොඩ්ඩක් පල්ලහැට ගේන්න. හරිද? මම මේක රිෆ්‍රෙෂ් කරන්න.
රීෆ්‍රෙෂ් කරපාම ඕගලන්ට පේනවද මේක නිකන් රීෆ්‍රෙෂ් වෙනවා. මම මේ මුකුත් ක්ලික් කරන්නේ නැහැ. සයිට් එක ඔටෝමැටික් රීෆ්‍රෙෂ් වෙනවා වගේ පේනව නේද? මේ අයිකන් එක එහෙම මෙතන මේ දැක්කද? එකපාර මේක රීෆ්‍රෙෂ් වෙනවා කියලා. මේක හොඳට තේරුම් යන්න නම් මම පොඩි කෝඩ් එකක් මෙතනට දාන්න. මම මෙතනට දාන්න div id time කියලා මම මෙතන වෙලාව පෙන්වන්න යනවා වෙබ් පේජ් එකේ. හරිද? මම මේක සේව් කරනවා. දැන් මම කෝඩ් එක දාන්නම් මේකට. හරි මම මෙතනට දාන්නම් මේ ඕන කරන ස්ක්‍රිප්ට් එක. මම මේක මුලින්ම මේ රීෆ්‍රෙෂ් එක මකන්නම්. හරිද? හරි. දැන් මම මේක බැලුවොත් ඕගලන්ට පේනවා දැන් ටයිම් එක පෙන්නනවා. හරිද? මම මේක අන්ඩු කරන්න. දැන් මේ ටයිම් එක අප්ඩේට් වෙනවද? කිසිම දෙයක් වෙන්නේ නැහනේ. හරි. මේ ටයිම් එක අප්ඩේට් වෙන්නේ නැහැ. දැන් මම අර ඉස්සෙල්ලා ලියපු රීෆ්‍රෙෂ් එක මම ගේන්න. දැන් මම මේක සේව් කරන්න. බලන්න තප්පරෙන් තප්පරේ මේ පේජ් එක වැඩ කරනවා. දැන් මේ ඉමේජ් එක එහෙම ওই විදිහට එනවා. මොකද ෆුල් සයිට් එකම රීෆ්‍රෙෂ් වෙනවා. මට පෙන්වන්න ඕන උනේ සයිට් එක රීෆ්‍රෙෂ් වෙන එක හොඳටම මේ මෙන්න මේ ටයිම් එක වෙනස් වෙන එකෙන් උගලන්ට තේරෙනවා මම මේක අප්ඩේට් කරනවා මේ පේජ් එකෙන් පේජ් එක. ඒ කියන්නේ මම මේක කරන්න යන්නේ මෙන්න මේ වගේ දෙයක්. මම මේක මකන්නම්. දැන් මම මේක මුකුත් දැන් මේක අප්ඩේට් වෙන්නේ නැහැ. මම මේක රයිට් ක්ලික් කරලා රීෆ්‍රෙෂ් කරන්න. මෙන්න මේ රීෆ්‍රෙෂ් කිරීම තමයි මෙතන වෙන්නේ. රයිට් ක්ලික් කරලා රීෆ්‍රෙෂ් කරනවා. රයිට් ක්ලික් කරලා රීෆ්‍රෙෂ් වෙනවා. ඕක තමයි මම මෙතන ලියලා තියෙන්නේ. හරිද? ඒකෙන් වෙන්නේ මම රීෆ්‍රෙෂ් කර කර ඉන්න ඕනේ නැහැ. සයිට් එක ඔටෝමැටික් රීෆ්‍රෙෂ් වෙනවා. හරි. දැන් අපි පොඩි වෙනසක් කරමු. ඒ තමයි දැන් තප්පරෙන් තප්පරේ මේ සයිට් එක රීෆ්‍රෙෂ් වෙනවානේ. අපි හිතමු තප්පර 5කින් පස්සේ මේ තියෙන පේජ් එක රීඩිරෙක්ට් වෙන්න ඕනේ තව පේජ් එකකට කියලා. හරි. අපි එන ඒක කරන්නේ කොහොමද කියලාත් බලමු. මම තප්පර 5කින් තව පේජ් එකට යන්න ඕනේ කියලා තමයි මම කරන්න යන්නේ. මම මේක පොඩ්ඩක් උඩින් ගන්නම්, උඩින් තියන්නම්. හරි. හරි. දැන් අපි මෙහෙම කරමු. මේකට 5 කියලා දාලා මම සෙමිකෝලන් එකක් දාලා මෙන්න මේක දාන්න. url equal http www.google.com තප්පර 5කින් පස්සේ මේක රීඩිරෙක්ට් වෙයි Google සයිට් එකට. හරි. දැන් මම මේක රීෆ්‍රෙෂ් කරන්න. දැන් තප්පර 5කින් පස්සේ මම මුකුත් කරන්නේ නැහැ. බලන්න මේක රීඩිරෙක්ට් වෙනවා. දැක්කද? රීඩිරෙක්ට් වුණා කෙලින්ම Google page එකට. හරිද? හරි. කෙලින්ම Google සයිට් එකට රීඩිරෙක්ට් වුණා. ඉතින් මේ ටික තමයි මට ඕන උනේ. මම මෙතන මේක මකන්නම්. මේක කමෙන්ට් කරා. දැන් මේ page එක තියෙනවා. දැන් තප්පර 5න් මුකුත් රීඩිරෙක්ට් වෙන්නේ නැහැ. ඉතින් හරි. අද අපි වීඩියෝ එකේ ගොඩක් දේවල් කතා කරා. SEO වලට අපි කොහොමද සයිට් එක සූදානම් කරන්නේ, ඒ වගේම වෙබ් බ්‍රවුසර් එකේ කොහොමද HTML ડોකියුමන්ට් එක සූදානම් කරන්නේ කියලා. අපි මුලින්ම කතා කරේ ටයිටල් ටැග් එක. ඒතොර මේ ටයිටල් ටැග් එකට දාන එක තමයි අපිට මේ බ්‍රවුසර් ටයිටල් එක විදියට එන්නේ. මේ ටයිටල් ටැග් එකේ ලියලා තියෙන ටික. ඊට පස්සේ අපි ලිව්වේ මෙටා ටැග් එක. මෙටා ටැග් එකේ charset character එක මොකෙන්ද එන්කෝඩ් වෙලා තියෙන්නේ. එතකොට මේ වෙබ් බ්‍රවුසර් එක දන්නවා මේක සම්පූර්ණයෙන්ම UTF-8 මේ එන්කෝඩින් මෙකැනිසම් එකක්. මේකෙන් තමයි මේ HTML එක පෙන්වන්න ඕනේ, අවුට්පුට් කරන්න ඕනේ කියන එක. ඊට පස්සේ අපි ලිව්වා viewport කියන එක. මේ viewport එක ඕන වෙන්නේ responsive view එකේදී ලස්සනට page එක අපිට පේන්න අර චූටියට කන්ටෙන්ට් පේන්නේ නැතුව ටිකක් ලොකු වෙලා ෆොන්ට් එක පේන්න. එතකොට රීඩ් කරන්න පුළුවන්. අන්න ඒකට තමයි මේ viewport එක අපි යූස් කරේ මෙටා එකක් විදියට. ඊළඟට අපි පාවිච්චි කරේ author කියන එක මෙටා ටැග් එකේම. එතකොට මේක page එක කවුද authorize කරන්නේ, කවුද මේක ලිව්වේ, නිකන් ඒ විදිහට ඒ දේවල් ගැන කියන්න තමයි author කියන එක තියෙන්නේ. ඊට පස්සේ මේකයි ඊට පස්සේ description එක, meta description එක. මේ ඔක්කොම ඕන උනේ keywords උත් එක්කම මේවා ඔක්කොම SEO වලට author, description and keywords මේ තුනම අපිට ඕන වුණා SEO වලට. ඊට පස්සේ ඒ වගේම title tag එකක්. ඒකත් SEO වලට. ඊට පස්සේ අපි කරේ site එක refresh කර කර දිගටම යන්න. තප්පරෙන් තප්පරයට ඒක අපි කරා. ඊට පස්සේ තප්පර 5කින් පස්සේ අපි බැලුවා සයිට් එක රීඩිරෙක්ට් කරන්න. තව page එකකට ඔටෝමැටිකලි අපි මුකුත් ක්ලික් කරන්නේ නැතුව. අන්න ඒ විදිහට. ඉතින් මේ දේවල් තමයි අපි අද කතා කරේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න, යාළුවෝ අතරේ ෂෙයා කරන්න. channel එකට අලුත් නම් දන්නවා මොකද කරන්න ඕනේ. subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers. අපි ගියා.